गोटाबे राजपक्ष जनाधिपति वरियाट मेरठे महाविशाल जनवरम लबागन्न पादक वेच्च ए जनमते निर्माणे किरीमे वगकीम बारगत मेरठे तरुण प्रजा ए तरुण प्रजाव तुल रटे देशपालन भेदयक् तिबुणे पाट भेदयक् तिबुणे उंड तिबुणे रट आरक्षा करीम रटे मतु परपुर वेनुवेन मे परिसरे आरक्षा किरीम कियन कारणावलट हरी अवधान अवधान क्षमकरण पुलवांग नायक कौद कील तोरगानिक एणुव तम यदा हिटब युद्ध विरुवेक् युदहमुदा विनिलदारिये मेरटे यम किसी विधियक यदा नागरिक समाज अधिकारी लेखम वर्य विधियट यम किसी पणिविडया साधनीय पणिविडया दीपु केनेक् विधियट गोटाबे राजपक्ष महात्म्याव वटा समस्त तरुण प्रजावे सीर अणुवट वडा सदीप प्रेमदास मैत्तुमाट एहा गिहिल्ला गोटाबे राजपक्ष कंदुरे हिटगत् ඒ තරුණයාගේ බලාපොරොත්තු අරමුණ කොච්චරද කිව්වොත් ගෝඩාභය රාජපක්ෂ මහත්මයාගේ ජයග්‍රහණයෙන් පස්සේ මගේ මිත්‍රයා කිව්වා වගේ මෙරටේ තාප්ප වට මහා විශාල චිත්‍ර ප්‍රදර්ශනය වුණා. මම මතක් කරනවා මේ වෙලාවේ මා නියෝජනය කරන රත්නපුර දිස්ත්‍රික්කයේ බලංගොඩ රත්නපුර මාර්ගයේ බලංගොඩ පහු කරලා කිලෝමීටර් 3ක් විතර එනකොට විශාල තාප්පක හෘදය වස්තුවක් ඇඳලා एक परिसरे आरक्षा करन्न मेरटे हदवत बंधुव अभी एवेनुवे कैपवेन्नोन किल महाविशाल पणिविडयक् लबा देन ए प्रदेशे तरुण परंपरा एकतु वेला अंदपु चित्रय ए तमयि गोटाभय जनाधिपतिवरया गेन्न जयग्रहणय करवन्न मेरटे पेरमुण गत्त तरुण कण्डायमवल अरमुण उनी रटे जातिक आरक्षाव किन कारणाव ईळंगट परिसरय हबै इदा रटे मावल तिबुणु चित्रय तमयि रिशाड बदुदी नमात्वर्या मन्नारम प्रदेश अवट महाविशाल वन संहारियनम रिशाड बदुदी वगे मे वगे उन्मत्तक वडकर देशपालन चो इलेवल मे बल अभी मेके सत्य कथा बहुयागन को यदा रिशाड बदुदी नमात्वर्या कि हो युमागे विनत् पार्श्वे कि मेवन सिद्धिया कुना सिद्ध्य उने बसील राजपक्ष मेत्तुमागे नियोगे किन कारणावद समाज गतवेला पिली अरगेन थियेन एकता इतिहास एहेम तियेद्दी एयिन रट मुदवागन्न आपु राजपक्ष आंडुव गोटाबे राजपक्ष आंडुव अद महाविशाल पालनय करगन्न बेरी महा वन विनाशयकट हिर वेला थियेन दैन उदाहरणयक् विदियट मा नियोजनय करन रत्नपुर दिस्त्रिक्के सिंहराज अडविये पहुगिय दिनक सिरस माध्यजालय इदिरियट पैमिल्ला अरे भाग्य कि तरुणी तरुण दरुअ करपु प्रकाश संबंध आंडू को कलबल उना आंडूर क्रिया मार्ग कथ अभी देख पोलिस अभी देख रतपुर अड़ निर्णय मे सियाल दरवीय नंगे तरुण प्रश्नकरण कटयुत करा हई मे सिंगराजे आश्रित मे वनातर विनाशकरण कऊद कथाकरण गीने ऐ हेतु इट हेतु अक्तियन मे समाज धनगंडो महिंद राजपक्ष जनाधिपत्तुमाट देशपालनेट अवश्य वेला तीयेने व्यापारिको जावारंकारयो सह एतुमागे देशपालने पवत्तगेन यन्न पुलुवन गतिकम करन कण्डायम ए कण्डायम पोषणय करीम महिंद राजपक्ष जनाधिपतिवरया तमंगे काल सीमा पुराडम सिद्धुना समहर विट मा विश्वास करन गोटाबे राजपक्ष मेत्तुमा ईट वडा वेनत् तनकिन देगेन कटयुतु करीमे अदहसक एति मन हिता नहीं ना युमा इतने इन्नवा के युमा इतने इन्नो युम मेरे जनाधिपति वर अगमति वर नहीं खाऊ रु तुम्हारे विरुद्ध उन्ना युमा अवश्य तीन तीर्ण का पेहनवा मे सिंगराज सिद्धि दिया हरियड बेलव महिंद राजपक्ष मे तुम आगे मे दिया मेक मध्यटवा न तो मेरे नीति क्रिया मार्ग गणवा तीसरा हे गोटाबे राजपक्ष मे तुम नहीं होगा देनो राज्य निर्धारित निकम असर असरण बेनो गोटाबे राजपक्ष महत्यार मे तीन विरोध वहागन राज्य निर्धारण विरोधता प्रकाश क्रादि मा विश्वास करो महिंद राजपक्ष मेत्तुमागे व्यापारिक नाराक्षा किरी मनावट एतुमार रिजु मे दिहत्ला इन अय मल्ली अदर गटुम ए गटुम मेरटे परिसर विनाशय नथर करन्न बरितन टी हाटे अनवा किला अपि विश्वास करन अबट पेन एनम अपिट अय्यल मल्लीलागे गटुम वल अदार कमक ने तात्तल पुतालागे देशपालन अरमुनु गन अपिट वडक ने अपिट अवश्य मेरटे परिसर आरक्षा करगन
මේරටේ පරිසර පද්ධති ආරක්ෂා කරගන්න චමල් රාජපක්ෂල වගේ නිකන් විහිළු කතා කියලා වෙලා මේක කරන්න බෑ. දැන් කියනවා අපි මේ ජල පෝෂක ප්‍රදේශ වලින් ජලය අරගෙන ජනතාවට දෙන්න ඒ වෙනුවෙන් ඒ අදාළ ප්‍රදේශ වල රබර් රිටෝනවා කියලා. බම්බුවේ කතාවක් මේක. මේ රටේ මේ තියෙන පරිසරය ආරක්ෂා කරන්න ආපු රාජපක්ෂ ආණ්ඩුව අද පරිසරය විනාශ කරලා පරිසරය විනාශ කිරීමේ සාපේම්ම ගෙදර යන්න සිද්ධ වෙලා තියෙනවා කියන කාරණාව අපි රටට මතක් කරලා දෙන්න. එවගේම මානව හිමිකම් කවුන්සිලයේ අද අපේ රටට විරුද්ධව ඡන්දයක් පැවැත්වීමට අවශ්‍ය පියවර ඊයේ රාත්‍රියේ තිබුණේ ඒක අද දිනට කල් ගිහිල්ලා තියෙනවා. දැන් අද අපි මේක ගැන එක එක ආකාරයෙන් මම දැක්ක දිනේෂ් ගුණ අමාත්‍යවරයා කියන හරි විහිළු සාකච්ඡා ප්‍රකාශයක්. මේ මානව හිමිකම් කොමිසමේ අපිට විරුද්ධව චෝදනාව ගේන්නේ අපිට විරුද්ධව නැගී හිටින්නේ ගෝලීයව සමස්ත නියෝජනයම නෙම එක්තරා කලාපයක කණ්ඩායමක් විතරයි කියලා. මං අහනවා එතුමාගේ බුද්ධියට ආමන්ත්‍රණය කළ එතුමාගේ වචන ප්‍රකාශ කරන්න. අපි ලෝකේ එක කණ්ඩායමක් එකේ තරහ වෙන්නේ ඇයි? අපි ලෝකේ කාට හරි මේ මේ ජාත්‍යන්තර වශයෙන් කොන් වෙන්නේ ඇයි? අපි සමහරලාට කියන යුරෝපයේ නැතුව අපේ ආර්ථිකයේ කොන්ද කෙලින් තියාගන්න බෑ කියලා. මේ වෙලාවට යුරෝපයට බනිනෝ. නෑ යුරෝපයනේ මේ හැම රටකදම දැනෙන විදිහේ මානව හිමිකම් ආරක්ෂා කිරීමේ හැකියාව ඒ වගකීමක් දරන්න රජයට පුළුවන් නම් කොහෙවත් අපිට ඇඟිලි දික් වෙන්නේ නැහෙනි. දැන් පහුගිය දවස්වල මාර හිරගෙදර සිද්ධිය මේක වළක්වා ගන්න ආණ්ඩුවට තිබුණා. මේ රටේ මානව හිමිකම් ආරක්ෂා කරන මේ මානව හිමිකම් කියලා කියන්නේ මේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඩික මේ ඉහළ පෙළේ කතා වෙන කණ්ඩායම නෙවෙයි පුංචි මිනිස්සයාගේ ගමේ ඉන්න මිනිස්සයාගේ ග්‍රාම නිලධාරකගේ සමෘද්ධි සහනාධාර නිලධාරකගේ හිර හිර වෙන එල්ල වෙන ඒ මානව අයිතිවාසිකම් අහිම්වීම මානව හිමිකම් වලට අය. දැන් සමහර සමෘද්ධි නිලධාරි සමෘද්ධි ලාභියා තියාගෙන ඉන්නේ හරියට තමන්ගේ දේශපාලන අතගොළුවක් විතර. බර රැස්වීමට ඵලයක් නැත්තම් උඹේ සමෘද්ධිය කපනවා. බර රැස්වීම කිහිල්ල වර වෙලා මේ ඇමෙත්තුමාගේ මන්ත්‍රීවරයාට හයිය දීපන්. ඒ වගේ දේශපාලන අතගොළුවල මේවත් මානව හිමිකම් තමයි. එහෙනම් මේ ඔළුව තුල දේශපාලන උමනාව බල තණ්හාව තමන් විතරක් මේ රටේ බලය හොබවන්න ඕන කියන උන්මාදය තියෙනකන් මානව හිමිකම් ආරක්ෂා වෙන්නේ නැහැ මිත්‍රවරුනි. ඒක තමයි අද ජාත්‍යන්තර වශයෙන් හිඟා කකා අපිව බේරලා දෙන්න කියන දැනට විදේශ මිතුරට කටයුතු කරන්න වෙලා තියෙනවා. ඒ නිසා අපි කියනවා මෙතනින් එහාටවත් බුද්ධිමත්ව මේ තියෙන මහා විනාශකාරී මනෝභාවයෙන් ඔබට කියලා කටයුතු කරලා රට මානව හිමිකම් උගුලක හිර කරන්න එපා. එදා යාපාන ආණ්ඩුවට දොස් කිව්වා මානව හිමිකම් වල හිර කළ මේ රට ජාත්‍යන්තරට යන්න බැරුව මේ රටේ යුද්ධය අවසන් කරපු රණවිරුවන්ව හිර වෙලා තියෙන වෙලාවක යාපාලන ආණ්ඩුව තමයි මේ ප්‍රශ්නේ බේරගත්තේ. යාපාලන ආණ්ඩුව තමයි ආර්ථික සම්බාධ වලින් මෙරට මුදවගත්තේ. දැන් නැවතත් මේ ආණ්ඩුව ඇල මාස 6ක් යනකොට ගෝඨාභය රාජපක්ෂතුමා ප්‍රධාන කණ්ඩායම කල්ලිය විසින් ජාත්‍යන්තරයට පණිවිඩයක් දෙනවා අපි මානව හිමිකම් කඩකරන රාජ්‍යයක් කියලා. ඒ නිසා අපි විපක්ෂයේ විදියට අපි කනගාටු වෙනවා අපේ රටට කොහෙන් කාගේ සමීක පැල්ලමක් එකතුනත් ඒක මේ අපේ ජාතියට අපේ රටට වෙන පැල්ලමක්. ඒකෙන් මේ රට මුදව ගන්න. මේ ආණ්ඩුව කටයුතු කරන්නේ නැතුව වෙනත් පාරක යනවනම් වෙනත් මාවතක් තෝරගන්නවනම් රටේ ජනතාවට වෙන කාරණාවක් කියලා ජාත්‍යන්තරයත් එක්ක වෙන විදියට හැසිරෙන උත්සාහ කරනවනම් ඒ විගඩවනවත්තන්න කියන එකත් මතක් කරලා දෙන්න කැමතියි. ඒ වගේම රාජ්‍ය නිලධාරීන් ගැන මේ වෙලාව විශේෂයෙන් මතක් කරන්න. යාපාන රජය මේ රටේ සමස්ත රාජ්‍ය නිලධාරීන්ගේ වැටුප දෙගුණයක් 100%කට වැඩිය වැඩි කළා. හැබැයි මැතිවරණයේදී ප්‍රතිඵල ලැබුණේ කමක් නැහැ. අපි විශ්වාස කරනවා රාජ්‍ය නිලධාරීන්ගේ වැටුප් වැඩි කරා කියන කාරණාවම ඡන්දය ලබා දීමට හේතුවක් විය යුතු නැහැ. රාජ්‍ය නිලධාරීන් විශ්වාසයක් නිර්මාණය වෙන්න ඕන. රාජ්‍ය නිලධාරීන් රාජ්‍ය පාලනය තුළ රාජ්‍ය තමන්ගේ සේවාව ලබා දීම තුළ නිදහස් මානසිකත්වයෙන් රාජ්‍ය තන්ත්‍රය නිර්මාණය වෙන්න ඕන. අපි හිතන අපේ ආණ්ඩුව කාලේ සමහර දියාරු වෙච්ච ප්‍රතිපත්තියින්ද රාජ්‍ය නිලධාරීන්ගේ තමන්ගේ රාජකාරීමේ කටයුතු කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒක පිළිගන්න ඕන කාරණාවක්. හැබැයි අද වර්තමාන ඊට වැඩිය අහා ගිහිල්ලා. අද මේක සම්පූර්ණම රාජ්‍ය නිලධාරි දෙකට බෙදලා තියෙනවා. අපි දැක්ක එදා ගුරු සංගම් වල උද්ඝෝෂණේ වෙලාවේ දැන් අලුත් වැඩසටහනක් ආරම්භ කළ දින ගෝඨාභය මහත්තයා තමන්ට හිතසි පිරිස ගෙනහල්ලේ උද්ඝෝෂණ වළක්වන්න මේ අතර ගැටුමක් ඇති කරලා නෝදර මතක තියාගෙන මේ රටේ රාජ්‍ය සේවයයි එකට හප්පන්. මේ රටේ රාජ්‍ය නිලධාරීන් තමයි ඒ එකට ගහමරා ගන්න තැනට මේ ආණ්ඩුව ගේන්නේ. හැබැයි මතක තියාගන්න මේ දෙගොල්ලම ඔබට එදා හයිය දුන්නේ. මේ දෙගොල්ලම එදා 69 ලක්ෂයේ සමාජිකයෝ. අද දෙකට හප්පල ඉවරලා ප්‍රශ්න විසඳන්න උත්සාහ කරනවා නම් මං හිතන්නේ ඒ මොනවා හරි මොලේ අමාරුවක් තියෙන උදවගේ කාරණාවක් කියලා මතක් කරනවා. මොකද විදුහල්පතිවරු බඳව ගන්න
मेरठे क्रमवेद अक्तिरिता पहली ये पहली क्रमवेद अमु अमु उल्लंघन करमी तमंट हिताइशी पुले अनकोट बैग के इल्लायन विद्वाल पतिवर इन्नु अपे प्रदेश वल नं कियल कियन्न होंद नैति हिंद कियन्ने नै प्रदेश मंत्रीवरया नत्तम प्रदेश प्रादेश सभा सभापतिवरया पुलट अनकोट पिटिपस्सेन बैग एक अरन यनो बडु टिक दाहियन मे विदियट तमाई समहर स्वेच्छा विद्वालपतिवरु कटयुतु करे हैबै वेडबलन विद्वालपतिवरु हैबै दैन ए वेडबलन विद्वालपतिवरु स्थिर करीमे क्रमवेदिकट अनुगति मे वरदक नै हैबै एक नियम क्रमानुकूल विद्वालपतिवरुन बदवा गनिमे व्यवस्थाव अनु कटयुतु कल युतु ए व्यवस्थाव अनु नम बदवा गनिम प्रमाणे वगे दगुणयक सम्मुख परीक्षणयट तियला ඒ සම්මුඛ පරීක්ෂණයේ දෙක ප්‍රායෝගික පරීක්ෂණ දෙකකට තියලා ඉවර වෙලා බඳවා ගැනීමට කටයුතු කළ යුතුයි මුලින් තරඟ විභාගයක් තියලා දැන් අද මොකවත් නැහැ තරඟ විභාග ලියලා ලියලා දෙතුන් සැරේ ෆේල් වෙච්ච මේ වැඩවලු විදුහල්පතිවරුන්ට අමු අමුවේ විදුහල්පතිවරු බඳවා ගැනීම ව්‍යවස්ථා උල්ලංඝනය කළ කටයුතු කිරීමට විරුද්ධව කුමන දේශපාලන පක්ෂය හරි මේ රටේ විරෝධතාවය වෙනුවෙන් ආණ්ඩුවේ හැසිරීම මේකනම් ආණ්ඩුවේ ඉදිරි ගමන මොකක්ද කියන එක රටේ ජනතාවට තීන්දුව කරන්න. අද වෙනකොට මේ රටේ එකගේ අයිතිින් ගැන කතා කරන්නේ නැහැ. දැන් රාජ්‍ය සේවයේ උත්සව සමයේදී උත්සව අත්තිකාරමක් වෙනවා. දැන් මට මෙයා උතරතුරක් මේ වෙනකොට ගුරු මේ රටේ සමස්ත ගුරු ප්‍රජාව වෙනුවෙන් ලබා දෙන උත්සව අත්තිකාරම ලැබෙන්නේ නැහැ කියන පණිවිඩය මම හිතනවා රාජ්‍ය අනිත් නිලධාරීන්ට තේමයි. එහෙනම් ආණ්ඩුවේ තියෙන අර්බුදය ගැටලුව ගැන කතා නොකර වෙනත් කෙටි විකල්ප ක්‍රම වලින් තාවකාලිකව මේ ප්‍රශ්න යටපත් කරන උත්සාහ කිරීම අමු අමුවේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය විනාශ කිරීමක් කියන එක මතක් කරලා දෙනවා. සමාජ මාධ්‍ය පාලනය කරන්න මම දැක අද උදෑසන ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියපු ප්‍රකාශයක් උපුටා දක්වමින් දෙරණේ ප්‍රවෘත්ති අපේ චතුර අල්රිස් මාධ්‍යවේදියා කියනවා එතුමාගේ ඉල්ලීමක් උවා දක්වනවා. ඒක කියනවා මේ සමාජ මාධ්‍ය වන විනාශය ගැන කටයුතු කරන්න ඕන ආකාරය ගැන එතුමා උපදෙස් දෙනවා. विश्वास उत्साह बोलंद हीन कवदाव सबैवन का मेरट वितरक जात्यंतर वशन समाज जाला वलिंगा तोरतुर तेक् ये तोरतुर विरुद्धयाम ये तोरतुर वरद अनुरागन एक निवरति तनक अनुगत भीमि राज्य नायक प्रतिपत्ति अफिटपेन माध्य वहल दाल मेतीन मध्य मेरटे महामे अक्रा मे मध्य वलट मम विश्वास कन्नो अफेरटे खरुम अक्तियन मे मध्य निदास मध्य लेबल नति वेलातीयन मे उपकरण सेवावे ये वटिनाक समहर मध्य प्रधानी अमु अमु विकुण एम निदास मध्य मेरटे तीन नायक देशपालनो दंगला देशपालनो अवश्य मे सीएल मध्य तमंगे साक्वे तमंकन देवी तरक्ल विपक्ष दंड कंदेगहती ओण विधीर मेरा हेब ये उत्साह गण ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගේ උත්සාහයක් තිරන මදන එක මේ රටේ මහා පොළොවේ පැල කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ රටේ මාධ්‍ය තමන්ගේ ආර්ථික වාසියට වඩා යුතුයකම ඉස්සරහට ගෙනහලා කටයුතු කරන්න ඕන කාලයක් උදා වෙලා තියෙනවා කියන එක විශේෂයෙන් මතක් කරනවා මම අවසන් කරනවා පළාත් සභා නාටකය ගැන අපි මිත්‍රයෝ කිව්වාගේ මේ පළාත් සභාව ගැන පහුගිය මැතිවරණ වේදිකාවේ මහා විශාලව කතා කරේ යහපාල නාණ්ඩුව හිර කරපු උගුලක් නිසා පළාත් සභාව තියාගන්න බැරි වුණා जीएलपी महत्या अर महाचार पदवीट विलज्जा युमा विशुवि संशोधन अग्न मुस्लिम मंत्री उठे हल्ली मल दी एक पुलवे जीएलपी समे महा दिन्नटिया बे पलासभा नीति संशोधन कल मे वीलू विकार नाटक मे रटे जनता पट्टन नहीं अद विलाती अद पलासभा नीमे चोदना मे आंडूर निदास नवश्चाई महाविशाल समाज विरोधी मतयाक उत्साह
අපි කියනවා ආණ්ඩුවට හයිය තියෙනවා ආණ්ඩුවට කොන්ද තියෙනවා ආණ්ඩුව කියපු ඒ පට්ටපල් බොරු අර සෞභාග්‍ය දැක්මේ දින එකක් අක් කරගන්න බැරි වෙලාවේ පුළුවන් නම් ඉන්න පළාත් සභාවට පුළුවන් නම් ඉක්මනින් පළාත් සභාව තියන්න අපි සූදානම් මාස 6ක් යනකොට 3 දෙහික 69 ලක්ෂක ජනමතය මොකක්ද කියන කාරණාව එදා ඌව පළාත් සභාවෙන් පෙන්නවා වගේ මේ රටේ ජනතාවට පෙන්වලා දෙන්න. එහෙමනම් මේ රටේ බඩු මිල මේ රටේ මේ මිරිකෙන ජීවන වියදම වහලා දාන්න වෙනත් මාතෘකා සමාජයට අරගෙන යන ආණ්ඩු උත්සාහ කරනවා. අද මිනිහට කන්න බැරි එක වහලා දාන්න බෑ. බඩ ගින්න බඩ දැවිල්ල බඩ ධන එක මේ පුංචි මිනිහගේ මාධ්‍යෙන් වහලා දාන ආණ්ඩු උත්සාහ කරාට ඒක ලේසි පහසු දෙයක් නෙමෙයි. හාල් ගේනවා हाल पीट रटिंग गेन अखिल की ऊपर एक उत्तर अग्नि अभी देख महिंदानंद अलुदम गे अमृतरे वीर एक्वा मासला खाट पालने करना हाल प्रश्न मम पालने करवा मंग हाल मिल दी गल टीका मगटे अनकोटे नवत्त मेवन को विन विन विखार दुर् आंडू फेल की अन्न एक आंडू अनंतेट फेल वेलाती आंडूड मे फेल भवि मिदेन कणिक्या मार्ग तव दूटा फेल वेनवा महिंदानंद अलुदम गे निमे सियाल मदेना हिट गा अद मे तीन आंड विरोधे हम रटे जनता बलापुर दसमे अक्ट करवा मे पौकार ආණ්ඩුව මේ රට විනාශ කරන්න දෙයිදී බලාගෙන ඉන්න බෑ අපි විපක්ෂයේ විදියට අපේ කාර්යභාරීට කරන්න රටේ කැලලක් නැති රටේ කාටවත් චෝදනා කරන්න බැරි රටේ මිනිස්සුන්ට ඕන විදියට මේ රටේ ජනතාවට අවශ්‍ය විදියට හැඩගැහෙන්න පුළුවන් නායකයෙක් ආණ්ඩුවට ඕන විදියට කඩේ යන්නේ නැති නායකයෙක් විදියට සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක අපි ඒ ගමන අරන් ගිහලා මේ රටේ ජනතාව එදා ප්‍රේමදාස යුගයක නතර කරපු දරින් නැවත පටන් ගන්නවා කියලා අදහස මේ රටේ ජනතාවට ප්‍රකාශ කරනවා सिंहराज दिलती वगाकरण सिंहराज अवशेष चक्रलेखे विनस्कर वनजीवी वन संरक्षण डिपार्टमेंट ऋजुआती प्रादेशिक लेखन कार्यालय अरगने देशपालन चेट ओन विधियट ओवेकर समय अवशेष कलाकिया महावाणी विनाशन पाराधरिक मे सरल कारणाव तेरूंग बेरव मेरटे परसरे आरक्षाकर बे परसरे आरक्षक निलदारगी हनवा मे मेट ऐतिवेन्नी वनजीवी अगर वन संरक्षण එහෙම නිලධාරී ටිකක් එහෙම රාජ්‍ය තන්ත්‍රය තියෙනවා මේ පරිසරය ආරක්ෂා කරන්න බෑ අද ජාවාරම් කාර්යෝ කියනවා මේ ටික මගේ ඒක කිව්වම අහගෙන ආපහු වෙන යුගයක් තියෙන අපි දැකියේ දෙමළ සම්දානේ පළවෙනි වතාවට මහා පස් ජාවාරමක් කෙලිකරන නිසා දැන් කාටත් මේක දැනගලා තියෙනවා මම කියනවා රටේ දේශපාලනඥයෝ 225ක් ඉන්නෝ මේ 225න් එක පාර්ලිමේන්තු නියෝජනයකට හරි පරිසරයට විරුද්ධව Tamange අරමුණු වෙනුවෙන් හිටගන්න හිතනවන ඒ දේශපාලනඥය මේ රටෙන් එළවල දාන ජනතාව ඉදිරිමැති වන දිකියා කළ යුතුයමයි එහෙම නැතුත් මේ රටේ අනාගතය මහා විශාරදඟට අරගෙන යනවා The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය